සීමාවෙන් එහා දේශපාලනය. අයිබෝවන් සුබ සන්ධ්‍යාවක්. දේශපාලනයේ සීමාවෙන් එහා සලකුණු තබන්නට අදත් අප සූදානම්. මේ සලකුණ. අදත් සලකුණේවා සමගින් මගේ හිතවතුන් දෙදෙනා රැඳී සිටිනවා. පිළිගන්න රංගන ද සිල්වා මගේ මිතුරා සුබ සන්ධ්‍යාවක්. සුබ සන්ධ්‍යාවක් සුදේව. ඒත් සමගින්ම විමල් කැටිපේ ආරච්චි මගේ මිතුරා සුබ සන්ධ්‍යාවක්. සුබ සන්ධ්‍යාවක්. අප තිදෙනා සමගින් අද දවසේදී සලකුණට දේශපාලන සලකුණ තබන්නේ කවුරුන්ද? හඳුනාගනිමු. ජනතා විමුක්ති පෙරමුණේ නායක අනුරු කුමාර දිසානායක මහතා. අයිබෝවන් සුබ සන්ධ්‍යාවක්. සලකුණ දේශපාලන වැඩසටහන සමගින් ඔබ එකතු වන්නේ. සලකුණේ දේශපාලන සලකුණ අපි ටිකක් වෙනස් විදිහට තබන්නටයි උත්සාහ කරන්නේ. සාකච්ඡාව ආරම්භ කරන්න කලින් මැතිවරණයට පෙර අපි ජනතා විමුක්ති පෙරමුණේ යම් කාරණා කිහිපයක් විමසා බලමු අපි එක. සූදානම් අපි බලන්නට. ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකයෝ විශාල පිරිසක් අද තමන්ගේ පක්ෂය ගැන කලකිරිලා තමන්ගේ පක්ෂ නායකයෝ කරපු අපරාධ හොරකම් පිළිබඳව තේරුම් අරගෙන අද වුන් එතනින් ඉවත් වෙලා ජනතා විමුක්ති පෙරමුණත් එක්ක එකතු වෙමින් තියෙනවා. එක්සත් ජාතික පාක්ෂිකයෝ විශාල පිරිසක් තමන්ගේ පක්ෂයේ ගැන කලකිරිලා තමන්ගේ පක්ෂ නායකයන් කරන වැරදි වැඩ ගැන කලකිරිලා එපා වෙලා ඔවුන් අද ජනතා විමුක්ති පෙරමුණ වටා ඒකරාශී වෙමින් තියෙනවා. ඒ නිසා ජනතා විමුක්ති පෙරමුණට අද මේ එකතු වෙන්නේ මේ රටේ පහුගිය ඡන්දවලදී එක්ක UNP එක්ක ශ්‍රී ලංකාවයකට ඡන්ද දීපු අය. ඒ වගේම අලුත් ඡන්දදායකයෝ. ඉතින් එහෙම වෙනකොට මේ පක්ෂ දෙකේම නායකයෝ කලබල වෙලා බලාපොරොත්තුවත් ජනතා විමුක්ති පෙරමුණේ පාර්ලිමේන්තු නියෝජනයේ වැඩි කිරීම, ගොඩ වැඩි කිරීමෙන් තමයි රට නිවැරදි කරන්න පුළුවන්. විශ්වාසයෙන් යුක්තව කියනවා ඊළඟ පාර්ලිමේන්තුවේ ජනතා විමුක්ති පෙරමුණේ ශක්තිමත් නියෝජනයක් ලැබෙනවා. ඒ සඳහා දැන් විවිධ සංවිධාන විවිධ පුද්ගලයෝ අපි වටා එකතු වෙමින් තියෙනවා. ඒ කාටවත් වළක්වන්න බෑ. ඒ ජයග්‍රහණය ස්ථිරයි, නියතයි, අනිවාර්යයි. මොකා වුණත් ආණ්ඩුව හදාගන්නලා අපට කමක් නැහැ. මොකා ආණ්ඩුව හැදුවත් මේ සැරේ ආණ්ඩුව කරන ආණ්ඩුව අනිවාර්යෙන්ම ජනතා විමුක්ති පෙරමුණ කියලා අපි කියනවා. අනුරු කුමාර දිසානායක මහතාණෙනි. පහුගිය මැතිවරණයේදී ජනතා විමුක්ති පෙරමුණට කොතනක හරි වැරදුනාද? නෑ, අතරම ජනතා විමුක්ති පෙරමුණට වැරදුනේ නැහැ. අපි මැතිවරණ ව්‍යාපාරය ආරම්භ කිරීමේදී අපේ සැලසුමක් සකස් කරා. ඒ වගේ මැතිවරණ ව්‍යාපාරේ දියත් වෙනකොට අපි ආරම්භයේදී තබන ලද පියවර ඊටමත් ශක්තිමත්ව පුළුල් වෙමින් විවිධ බලවේගයන්, විවිධ සමාජ කණ්ඩායම් ඒකරාශී වෙමින් ශක්තිමත් මැතිවරණ ව්‍යාපාරය දියත් කිරීමට අදාළ වෙන පසක් නිර්මාණය වුණා. ඒතර ඒ අනුව තමයි අපි ජනතාවට අපි තුළත් විශ්වාසයක් තිබුණා. ඒ පස ඡන්දයක් බවට පරිවර්තනය කර ගැනීමේ හැකියාව අපිට ඉතා හොඳින් ලැබේවි කියලා. නමුත් අවසානයේ ඡන්දේ වකවානු වෙනකොට දේශපාලනයේ තිබුණු රිද්මේ බිඳෙන්න පටන් ගත්තා. ඒක ගලාගෙන ආපු සොරය බිඳෙන්න පටන් ගත්තා. ඒ අනුව විශේෂයෙන්ම රාජපක්ෂ බලයට ඒම සහ රාජපක්ෂ බලයට ඒම වැළැක්වීම කියන සාධකය මත මුළු දේශපාලනය කේන්ද්‍රගත වෙන්න පටන් ගත්තා. එතකොට හිටපු ජනාධිපති රාජපක්ෂ මහත්මයා යලි බලයට පත් කිරීම සඳහා වෑයම් කරන පිරිස් ඒ දිසට ද්‍රවීකරණය වෙන්නත් රාජපක්ෂ මහත්මයා පරාජයට පත් කරන්න ඕන පිරිස් අනෙක් කඳුරට ගමන් කිරීමත් සිදු වී තිබෙනවා. ඒ හේතු කොටගෙන තුන්වෙනි අතරමැදි විකල්ප ධාරාවේ දේශපාලන ව්‍යාපාරයන් සැලකිය යුතු ප්‍රමාණයකින් ඇකිලීමට ලක් කරලා තිබෙනවා. නමුත් ජනතා විමුක්ති පෙරමුණ මැතිවරණ ව්‍යාපාරය සමයේදී සඳහන් කරේ ඕක නෙමෙයිනේ. ජනතා විමුක්ති පෙරමුණ කිව්වේ එතන එපා වෙච්ච අය, මෙතන එපා වෙච්ච අය, අලුත් ඡන්දදායකයෝ මේ ඔක්කොම අපි ගාවට එන්නේ කියලානේ. ඒ වගේ තක්සේරුවක හිටිය ජනතා විමුක්ති පෙරමුණ. ඔව්. මා විතරක් නෙවෙයි. ජනතා විමුක්ති පෙරමුණක් නෙවෙයි. මෙරටේ බොහෝ ජන පිරිස්, ජන කණ්ඩායම් සැලකිය යුතු ප්‍රමාණයකින් ජනතා විමුක්ති පෙරමුණේ ඡන්ද ප්‍රතිඵලය කෙරෙහි මේට වඩා විශාල බලාපොරොත්තුවක් තිබුණා. ඒ ජනතා විමුක්ති පෙරමුණ පමණක් නෙවෙයි. සමාජ කණ්ඩායම් විවිධ පුරවැසියන් තුලත් ඒ මාධ්‍යවේදී මා දන්නේ ඔබට කොහොමද කියන්නේ. ඔය මාධ්‍යවේදීන් අපිට කිව්වා ඒක. නමුත් අවසානයේදී ඇතිවෙච්ච එක තමයි දේශපාලනේ. අවසානයේදී ඇතිවෙච්ච
ඒ කියන්නේ මෙහෙමයි. මේක නිකන් නෙවෙයි. ඒ කියන්නේ දැන් වෙනදා ජනාධිපතිවරණයක් අවසන් වුණාම දැන් ජනවාරි මාසේ 8 වෙනිදා ජනාධිපතිවරණය අවසන් වුණා. වෙනදා ජනාධිපතිවරණයක් අවසන් වෙනකොට නිශ්චිත ලෙස බලකඳවුරක් ගොඩනැගිලා අවසන් වෙනවා. ඊළඟ මහමැතිවරණයට එන්නේ නිශ්චිත ලෙස බලකඳවුරක් ශක්තිමත් වෙමින් අනෙක් කඳවුර දුර්වල කරමින්. ඒක තමයි සාමාන්‍ය අපේ රටේ මැතිවරණය. 2010 ගත්තත් ජනාධිපතිවරණ රාජපක්ෂ මහත්මයා ජයග්‍රහණය කරනවා. එතකොට මහමැතිවරණ බලකඳවුර නිර්ණය වෙලා අවසන්. ඒ වගේම මීට පෙර ජනාධිපතිවරණ බැලුවත් ජනාධිපතිවරණයෙන් පසුව එන මහමැතිවරණයේදී කවුද බලකඳවුර කියන එක සාකච්ඡාවට බඳුන් වෙලා අවසන් වෙනවා. නමුත් මෙවර ජනාධිපතිවරණයෙන් පසුව ගත වෙච්ච කාල පරිච්ඡේදය එහෙම ගත වෙමින් එන අතර මැතිවරණයේදී විශේෂ සිදුවීමක් හැටියට නැවත ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහත්මයා ස්වාධීන භූමිකාවට පනපවන අතර නැවත කඳවුරු දෙක අතර ගැටුම තීව්‍රතාවයකට එනවා. මේ තීව්‍රතාවය මුල් වකවානුවේ මැතිවරණ ව්‍යාපාරයේ ආරම්භයේදී මැතිවරණ ව්‍යාපාරයේ මැදදී මේ තත්ත්වය තිබුණේ නැහැ. ජනතා විමුක්තිය වෙලාවෙත් තමයි අපි කියන්නේ අපිට එනවා අපිට ශක්තියක් තිබෙනවා අපිට යමින් තිබෙනවා අපිට ඇහුම්කන් දෙමින් තිබෙනවා අපිට ජනතා වේරකාස් වෙමින් තිබෙනවා. ඒ තත්ත්වය තිබුණා. මැතිවරණ ව්‍යාපාරේ පුරාවටම තිබුණා. අවසන් භාගයේදී රිද්මේ බිඳෙන්න පටන් ගත්තා. ඊට පස්සේ මේ බීතිකාව රාජපක්ෂ මහත්මයා යලි බලයට ඒවිද ඒ වැළැක්විය යුතුයි කියන ජන කණ්ඩායම් එක්සත් ජාතික පක්ෂ දිසාවටත් ඒ වගේම රාජපක්ෂ මහත්මයා යලි බලය ගත හැකියයි කියලා යම් අනුමාන සහිත ගොඩනැගුණු අය නැවත එම දිසාවටත් තල්ලුවීමක් සිදු වුණා. ඔව් දැන් ඔබතුමා ඒ සඳහන් කරන තක්සේරුවත් එක්ක ලක්ෂ 58ක් ගන්නවා ජනවාරි 8 වෙනිදා ජනාධිපතිවරණයේදී එක්සත් ජනතා නිදහස් සන්ධානය. එය 47ට බහිනවා මහා මැතිවරණයේදී ලක්ෂ 11ක අඩුවක්. ඒ ලක්ෂ 11 ආකර්ෂණය කරගන්නට ඔබේ පක්ෂය අසමත් වෙනවා. ඒ ජනතා විමුක්ති පෙරමුණ තුල තිබුණු සලකුණ විශ්වාසනීයත්වය ජනතාව අතරින් ගිලී ගියාද? කාටුන් ශිල්පීන් පවා ජනතා විමුක්ති පෙරමුණ අලියාගේ වල්ගේ සීනුව එල්ලන්න උත්සාහයක් දැරුවා. මේ කාරණාව බරපතල ලෙස ජනතා විමුක්ති පෙරමුණට බලපෑවද? දැන් ඔබ කියන කාරණාවට අනුව මහින්ද රාජපක්ෂ විරෝධී බලවේගයන් එක්සත් ජාතික පක්ෂයත් එක්ක එකතු වීම කියන හිතන්නට පුළුවන්. නමුත් අර ලක්ෂ 11 ගිලි වුණු අවස්ථාවේ ඇයි ඔබට ඒක දිනා ගන්න බැරි වුනේ? ඇත්තටම ලක්ෂ 11ක් ගිලිලා නැහැ. ඒක වැරදි එකක්. රාජපක්ෂ මහත්මයාගේ ඡන්ද ප්‍රමාණය ලක්ෂ 11කින් අඩු වෙලා තිබෙනවා. නමුත් ජනාධිපතිවරණයට වඩා ප්‍රතික්ෂේප වෙච්ච ඡන්ද ප්‍රමාණය ලක්ෂ 4කින් වැඩි වෙලා තිබෙනවා. එතකොට ඇත්ත ගත්තොත් ලක්ෂ 7ක ප්‍රමාණයක් තමයි අඩු වී තිබෙන්නේ. ඒ කියන්නේ ඒක මුළු වළංග ඡන්ද සංඛ්‍යාව ලක්ෂ 7කින් අඩු වෙලා තිබෙනවා. ඒකයි තියෙන්නේ. ඒ ලක්ෂ 7 රාජපක්ෂ මහත්මයාට දීපුවමද ඒ ලක්ෂ 7න් එක්සත් ජාතික පක්ෂයට නොදී හිටපුවාමද කියලා තක්සේරුවකට යන්න බෑ. අපි හිතනවා යම් සැලකිය යුතු ප්‍රමාණය ලක්ෂ 7මත් නෙවෙයි. ඒක යම් සැලකිය යුතු ප්‍රමාණයක් රාජපක්ෂ මහත්මයාට ජනවාරි මාසේ 8 වෙනිදා ඡන්දය ලබා දීලා ලබා නොදීපු පිරිස් ඇති. හැබැයි ඒ වගේම හරිද? රාජපක්ෂ මහත්මයාට ඡන්දය ලබා දීපු යම් පිරිසක් අනෙක් කඳවුරු වලටත් ලබා දීලා තිබෙනවා. උදාහරණයකට කිව්වොත් දැන් කුරුණෑගල දිස්ත්‍රික්කයේ අපේක්ෂකෙක් වෙනවා රාජපක්ෂ මහත්මයාට සක්‍රිය වැඩ කරපු කෙනෙක් මේ මැතිවරණයේදී. ගොඩක් තැන්වල එහෙම වෙනවා. ඒතකොට මේ කාරණා නිකන් ලක්ෂ 7ම රාජපක්ෂ මහත්තයට දීලා රාජපක්ෂ මහත්මයන් ගිලුණා වගේ කියන තර්කේ සාධාරණ නැහැ. නමුත් මෙහෙම තියෙනවා. රාජපක්ෂ මහත්මයාට ඡන්දෙ දීලා යම් සැලකිත ඡන්ද ප්‍රමාණයක් ඡන්ද පොළට නොගිහින් තියෙනවා. ඒතර ඔබගේ ප්‍රශ්නේ ඉන්නේ ඒ ඡන්ද ප්‍රමාණය ආකර්ෂණය කරගන්න ජනතා විමුක්ති පෙරමුණේ අසමත් උනේ අර රතුවලි කියන ලේබල් එකද කියන එක. ඔව්. හරි තැනට ඔබ ආවා. අපි එතනින් ඉස්සරහට මම කියන්නේ ඊට පස්සේ එතන ප්‍රශ්නේ ගත්තොත් මේක කියන්නේ අපේ පක්ෂයෙන් ඉවත් වූ සහ ඉවත් කරන ලද අය හරිද මේ මතේ ගොඩනගන්න උත්සාහ කරා. ඒක අපි පිළිගන්නවා. අපිට ඒක පිළිබඳ කිසිදු සැකයක් ඒක පිළිබඳ ලොකු සාකච්ඡාවක් අපිට අවශ්‍ය නැහැ. ඔබ මැතිවරණ ව්‍යාපාරයේ සමයේදීත් ඔබ හිටියේ එතනනේ. නමුත් ජනතාවත් එතන ඉන්නවා කියන තැන ඔබට දැන් හිතෙන්නේ නැද්ද? නෑ චුට්ටක් නෙවෙයි මම කියන්නේ. නෑ ඔබතුමා දැන් කිව්වේ ඒ අය ගැන ලොකු සාකච්ඡාවක් අවශ්‍ය නැහැ. නෑ ඒක අවශ්‍ය නැහැ. මම කියන්නේ පොඩ්ඩක් හිටපු අය තමයි ජයිපේ ඒ වෙලාවේ හිටපු තැන ගැන දන්නේ. ඔවුන් එළියට ඇවිල්ලා ඒ තැන ගැන කියද්දි ජනතාව විශ්වාස කළා වෙන්න පුළුවන්. අපි ගියේ නෑ. ඒක ඡන්දයක් අඩු වෙලා තිබෙනවා. ගොඩක් ඡන්ද එකතු වෙලා තියෙනවා. පොඩ්ඩක් ඉන්න මම කියන්න. මම මේ කියන්න උත්සාහ කරමින් ඉන්නේ. එතකොට රාජපක්ෂ මහත්මයාගේ දේශපාලන ව්‍යාපෘතියක් දියත් කරා ඔහු. ඒක තමයි ප්‍රබල වුණේ. ඔහු දියත් කරන දැන් ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකයෙක් ගැලවිලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂෙන් කවුරු හරි ගැලවිලා එක්සත් ජාතික පක්ෂයට යන්න තියෙන ඉඩ දුරයි. මොකද ගම්මාන මට්ටමින් ගත්තොත්
එක්සත් ජාතික පක්ෂය සහ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අතර බරපතල ගැටුමක් තිබෙනවා. නිසා රාජපක්ෂ මහත්මයාගේ තමන්ගේ ඡන්ද පොළ තමන්ගේ ඡන්ද ප්‍රමාණය ආරක්ෂා කරගන්න නම් ඔහු එහෙම කෙනෙක් ගැලවිලා එක්සත් ජාතික පක්ෂයට යන්න ඉඩ කඩට වඩා එහෙම කෙනෙක් ගැලවිලා ජනතා විමුක්ති පෙරමුණට එන්න තියෙන ඉඩ කඩ වැඩි. හරිද? එතකොට ඔවුන් ඡන්ද උපක්‍රමයක් අනුගමනය කරනවා. ජනතා විමුක්ති පෙරමුණට ඡන්ද දෙන එකත් එක්සත් ජාතික පක්ෂයට ඡන්ද දීම හා සමානයි කියලා. ඒක උන්ගේ දේශපාලන උපක්‍රමය. ඒ කියන්නේ කවුරු හරි කෙනෙක්ට ඡන්ද යන එක වළක්වන්න, තමන්ගේ ඡන්ද කැඩෙන එක වළක්වන්න නම් ඔවුන් උපක්‍රමයක් අනුගමනය කරා. එඳ රාජපක්ෂ මහත්මයාත් මා දැක්ක වේදිකාවේ ඒ උපක්‍රමයේ ජනතාවගේ මනසේ සාක්ෂාත් වෙන්න ජනතා විමුක්ති පෙරමුණේ හැසිරීම බලපෑම කියන්න බැරි. කිසිසේත්ම නැහැ. ජනතා විමුක්ති පෙරමුණේ හැසිරීම පිළිබඳව අර්ථකථනය කරපු ඒවා බලපාන්නේ නැති. ඔබ කියනවා අර පක්ෂ නිවත් වෙච්ච පිරිසක් මේ ප්‍රචාර කරන එක කියලා නම් කරන්න පුළුවන්ද? උන් කවුද කියලා? මට අදාළත් නැහැ දැන්. අපේ දේශපාලන සාකච්ඡාවකට ඔහු ඒ කියන්නේ ජනතා විමුක්ති පෙරමුණ විසින් ඔවුන්ගේ නම් කීමම ඔවුන්ට ලබා දෙන බලංගුතාවය. සෝමවංශ අමරසිංහ කියන නම කියන්න අකමැතිද, කියන්න බයද, ලැජ්ජද? අදාළ නැහැ. සෝමවංශ අමරසිංහ ජනතා විමුක්ති පෙරමුණට අදාළ නැහැ. තව දුරටත්. ජවිප ඉතිහාසය ලියන්න පුළුවන්ද සෝමවංශ අමරසිංහ නැතුව? ඉතිහාසය ලියන්න පුළුවන්, වර්තමාන ලියවෙන්න ඕනේ. හෙට දවසේ ඔබ මුහුණ දුන්නොත් ඒ යථාර්ථයට මටත් අදාළයි. කිසි ප්‍රශ්නයක් ඔව්. නැහැ. ඒතර සෝමවංශ අමරසිංහ ද්‍රෝහිංගේ ලයිස්තුවේද? නේද සහෝදරයා? කවුරුත් දෝහිංගල ඉස්තුනේ. පක්ෂයෙන් ගිය අය ද්‍රෝහිංගේ ලයිස්තුවට ඇතුළත් කිසිසේත්ම නැහැ. එහෙම සම්ප්‍රදායක්. එහෙම සම්ප්‍රදායක් නැහැ. විමල් වීරවංශවත් නැද්ද? ද්‍රෝහිං කියලා ඉස්තු. ඔහු විහිළුකාරයින්ගේ ලයිස්තුයි. ඉන්නකොට ඒක තැනුන්නේ නැද්ද? ඉන්නකොට ගොඩක් ඔව් දේවල් විහිළුකාරයෙක් කියලා ඔබට තේරුන්නේ නැද්ද? දැනන් ඉවත්වල යන්න කලින්. ගොඩක් දැනන් හිටියා. හැංගුවා. නෑ. ජනතාවට කිව්වේ නෑ. ජනතාවට බොරුවක් ඔබත් කළා. නෑ. ඔබ ප්‍රශ්න එකක් අහන්න, ඊට පස්සේ තව ප්‍රශ්නයක් අහන්න. හැංගුවා. එකම ප්‍රශ්නේ විවිධ ස්වරූපයෙන් මම හැංගුවා. ජනතාවට බොරුවක් කරා. තව මොකද කිව්වේ? 3ක් විතර කිව්වා. ඔව්. මම එකින් එකට කියන්න. අපේ පක්ෂයට සමාජිකයන් එන්නේ ජනතා විමුක්ති පෙරමුණ කියන ෆැක්ටරියක් තියෙනවා. ඒ ෆැක්ටරියට මිනිස්සු ඇතුල් කරලා ඒ ෆැක්ටරියෙන් ජනතා විමුක්ති පෙරමුණ එළියට ගන්නව නෙවෙයි. අපේ පක්ෂයට නායකයන්ගේ සිට සමාජිකයන් දක්වා සියලු දෙනා මේ සමාජයෙන්ම එකතු වී තිබෙන පිරිස්. හොඳයි. ඔබ ජීවත් වෙන සමාජයෙන්ම තමයි මේ පිරිස් අපිට ඇවිල්ලා තිබෙන්නේ. ඉතින් ඔවුන් තුල නුර්ගුණයන්, ඔවුන් තුල විවිධ අසමත්කම්, විවිධ නොගැලපී විශාල ප්‍රමාණයක් තිබෙනවා. දේශපාලන ව්‍යාපාරික වගකීම තමයි ඔවුන්ගේ නුර්ගුණයන් ඉවත් කරමින්, ඔවුන් වර්ධනය කරමින්, ඔවුන් දේශපාලන උවමනාවට මෙහෙවමින්, ඒ සඳහා අධ්‍යාපනය දෙමින්, ඒ සඳහා දේශපාලන දෙමින් මෙහෙවීම දේශපාලන ව්‍යාපාරික වගකීමක්. එතකොට ඒක සාර්ථක වූ අයත් ඉන්නවා, ඒ වගේ මේක අසාර්ථක වූ පිරිසක් ඉන්නවා. එතකොට ඔහුගේ විහිළු තිබුණා නම් ඒවා නිවැරදි කරමින් ඉස්සරහට ගෙන යන පක්ෂ කාර්යභාරය. ඒක අපිට පෙරලා තිබෙනවා. අද මේ පක්ෂයට ඇතුල් වෙන ඕනෑම සමාජිකයෙක්ගේ ඔවුන් නැවත ගොඩනගලා මේ වමනාවන් වෙනුවෙන් පෙළගස්සන එක, ඒ සඳහා දේශපාලන උගන්වන එක, ඒ සඳහා අධ්‍යාපනය ගෙන යන එක දේශපාලන ව්‍යාපාර කාර්යභාරය. ඒ කරනවා. සාර්ථක වූ අවස්ථා තිබෙනවා, අසාර්ථක වූ අවස්ථා තිබෙනවා. කුමාර ගුණරත්න මොන ලයිස්තුවේද ඔබට අනුව? ඔහු ජනතා විමුක්ති පෙරමුණ නොවේද? ඔබ ලයිස්තු ගත කරනවානේ විහිළුකාරයින්, කුමන්ත්‍රණකාරයින්. නෑ. ඔබගේ වචනය කුමන්ත්‍රණකාරයින්. හොඳයි. ඔබේ ලයිස්තු මගේ වචනයක් නේ. හොඳයි. ඔහුගේ අපගේ ලයිස්තු අනුව ඔහු ජනතා විමුක්ති පෙරමුණේ නොවේ. හොඳ අප දැන් කතා කරේ ජනතා විමුක්ති පෙරමුණට මැතිවරණ ව්‍යාපාරයේදී කොතනක හෝ වැරදුනාද කියන කාරණේ. අපි ඒ කාරණේ ඔව් මේ කුමාර ගුණරත්නම් කාරණා පොඩ්ඩක් අපි අහමු. දැන් ඔහු ජනතා විමුක්ති පෙරමුණේ නොවේ. ඔව්. ඒ කියන්නේ දැන් කවද? කවද? ඒ කියන්නේ ජවිපේ එහෙම කෙනෙක් ඉඳලා නැහැ. ඉඳලා නැහැ. ජනතා විමුක්ති පෙරමුණේ කුමාර ගුණරත්නම් කියලා කෙනෙක් ඉඳලා නැහැ. ජනතා විමුක්ති පෙරමුණේ කුමාර ගුණරත්නම් කියන කෙනෙක් ඉඳලා නැහැ. ඇයි එහෙම ඒ ඉතිහාසය වෙනස් කරන්න උත්සාහ දරන්නේ? කුමාර ගුණරත්නම් ජයිපේ පාලනය කරපු ජයිපේ යට නායකත්වය මෙහෙයපු යුගය අමතක කරවන්න ඇයි මෙහෙම උත්සාහයක් දරන්නේ? බොහෝ අය උත්සාහ කරනවා විවිධ අයට ලේබල් ගහ ගන්න. අපි දැකලා තියෙනවා පත්තරවල ජයිපේ හිටපු අය ලියන විදිය. අපි දැකලා තියෙනවා පොත් ලියන විදිය ජයිපේ හිටපු නායකයන් හැටියට. අපි දැකලා තියෙනවා පක්ෂයේ හිටපු නායකයන් හැටියට විවිධ අර්ථකථන කරන අය. ඉතින් ඒ පත්තරවල තියෙන නායකයන් හැටියට පිළිගන්නව නම්, ඒ පොත් ලියපු අය ජයිපේ නායකයන් හැටියට පිළිගන්නව නම් මේ ඉන්න කවුරුවත් නෙවෙයි නායකයෝ, ඔවුන් නායකයෝ. කුමාර ගුණරත්නම් ඕපපාතිකද කියන්නේ නම් මට? කුමාර ගුණරත්නම් ඕපපාතිකද ඒක කියන්නේ? ඔහුගෙන් අහන්න ඕන. මා දන්නේ නායකත්ව කතාව අමතක කරමු. එහෙම පුද්ගලයෙක් හිටියේ නැහැ කියලාද? නැහැ කියලා කියනවා. ඔබේ සංවිධායකයා ශිෂ්‍යංශයේ එහෙම කෙනෙක් හිටියේ නැහැ? නැහැ.
කුමාර සහෝදරයා ඔබට මතක නැහැ? නෑ. මම ඊතාවක් කිව්වේ. හොඳයි. අපි එතුමා එහෙම කියනවා නම් අපි එතුමාට එතුමාගේ අයිතිය ඒක. අනිවාර්යයෙන්. හොඳයි. ජනතා විමුක්ති පෙරමුණට වැරදුන්නේ නැහැ කියන කාරණේ ඔබතුමා කිව්වා. ජනතා විමුක්ති පෙරමුණේ නායක අනුර කුමාර දිසානායකට කොතනක හරි වැරදුනාද? මම හිතන්නේ මමත් පක්ෂයත් දෙකක් නෙවෙයි එකක්. ජනතා විමුක්ති පෙරමුණ ඒ කියන්නේ දැන් ටිලින් සහෝදරයට වරදිනවා, විජේ සහෝදරයට වරදිනවා, අනුර සහෝදරයට වරදිනවා, JVP කට වරදින්නේ. එහෙම තියෙන්න බෑ. මාති යමක් වැරදි තිබෙනවා නම් එයත් ජනතා විමුක්ති පෙරමුණේ වැරද්දක් ලෙස තමයි අපි මායනසය යහන්නේ. ඔබ අතින් යමක් වැරදුනාද? අපි පක්ෂයකට ගත්තු තීන්දුව තීරණ සමාජ වෙත ගෙන යාම සඳහා දරපු උත්සාහයක් තිබුණා. ඒ වගේ සමත්කම් තිබෙනවා. ඒ වගේ අසමත්කම් තිබෙනවා. ඒක වැරදීම්ම නෙවෙයි. අපිට ඒ ගෙන යාම සඳහා වෙන උපක්‍රම තිබුණද? වෙන ක්‍රමවේදයන් තිබුණද? වෙන යාන්ත්‍රණයන් තිබුණද? වෙන අවස්ථා තිබුණද කියලා අපිට නැවත හිතා බලන්න පුළුවන්. මැතිවරණ දිහා ආපසු හැරි බලනකොට අනුර කුමාර දිසානායක හැටියට ඔබට මොකක්ද හිතෙන්නේ? මැතිවරණ මීට වඩා ප්‍රතිඵලයක් ලැබී යුතු තිබුණා. ඇයි බැරුනේ? කොතනද වැරදුනේ? දේශපාලන අන්තිමේදී මම කලින් කිව්ව රිද්මේ වෙනසක් ආවා. ඒ වෙනස විසින් තමයි මේක දැවීකරණය වෙන්න පටන් ගත්ත කඳවුරු දෙකකට. ජනතා විමුක්ති පෙරමුණ පැත්තෙන් කිසිම වැරද්දක් උනේ නැද්ද අනුර සහෝදරයා මැතිවරණයේදී මේ ප්‍රතිඵලය? නෑ ඔබ පෙන්වා දුන්නොත් අපිට බාර ගන්න පුළුවන්. ඔබ පෙන්වා දුන්නොත් මෙතන මෙහෙම නේද කියලා. නමුත් අපි කරගන්න ලද සමාලෝචනයක් තිබෙනවා. ඒ සමාලෝචනයේදී අපි වැරදීම් වෙනුවට වැරදීම් කියනවට වඩා මේ දේශපාලන මැතිවරණ ව්‍යාපාරය ගලාගෙන ආපු ආකාරය ඒවට අපි නිශ්චිත මොහොතේදී ගනු ලැබුණු ක්‍රියාමාර්ග පිළිබඳව තක්සේරුවක් තිබෙනවා අපිට හොයා බලන්න තිබෙන්නේ තව ඇතුළත් කරගත යුතු කරුණු තිබුණාද සමහර දෙයක් ගෙන යාමේදී වෙනස් තව ආකෘති තිබුණාද කියන සාධක තමයි සැලකිල්ලක් කළ යුතු වන්නේ. හොඳයි අපිට විරාමයකට යා යුතුයි. හිතවතුනි රැඳී සිටින සලකුණ සමගින් විරාමයෙන් පසුව යලි ඔබ මුණ ගැහෙනවා.